මගේ යාළුවෝ ඔක්කොම ආදරෙම පිළිගන්නවා. හරි ඉතින් වෙනදා වගේ මදත් සුපුරුදු පරිදි ඔයගොල්ලෝ ගාවටම ආවා මං. ඉතින් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් මම පැතුම් ශිවංක. ඔයගොල්ලෝ මේක තුලයි ඉන්නේ සෙල්පතු YouTube channel එකත් එක්ක. හරි යාළුවනේ මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ ගොඩක් අය නොදන්න දෙයක්. ඒක තමයි අපේ WhatsApp ගිණුමේ තියෙන නම්බර එක මාරු කරලා WhatsApp එකට වෙනත් නම්බර එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. එහෙම තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ගොඩක් අය ළඟ තමන් ගාව කලින් පාවිච්චි කරපු SIM එකට WhatsApp හදාගෙන ඉන්නවා. නමුත් SIM එක මේ වෙනකොට ඔයගොල්ලෝ ගාව නැහැ. SIM එක නැති වෙලා හෝ කැඩලා මොනවා හරි දෙයක් වෙලා තියෙනවා. දැන් මේ WhatsApp account එකේ ගොඩක් යාළුවෝ ඉන්නවා. සමහර විට විදේශ රටක රැකියාවක් කරපු කෙනෙක් නම් ඒ රටේදී ගත්ත SIM එකකට ඔයගොල්ලෝ WhatsApp හදාගෙන ඉන්නේ නැති. එතකොට ඔයගොල්ලෝ ගොඩක් ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්නේ නැති. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ ලංකාවට ඇවිල්ලා ඇති. එතකොට ඔයගොල්ලෝ අලුත් SIM එකක් ගත්තට පස්සේ ඔයගොල්ලෝට අලුත් WhatsApp එකක් හදාගන්න. පරණ WhatsApp එක තියෙන්නේ රට නම්බර එකකට. හරි ඔයගොල්ලෝ ගාව තියෙන වෙන නම්බර එකකට. දැන් ඒක ඔයගොල්ලෝ ගාතේ අයිතියක් නැහැ. දැන් එතකොට බැරි වෙලා හරි කම්පැනි එකකින් ඒ SIM එක නැවත වෙන කෙනෙකුට දුන්නොත් ඒ WhatsApp එක ඔයගොල්ලන්ට අහිමි වෙනවා. එතකොට ඔයගොල්ලෝ දැනට පාවිච්චි කරන ඔයගොල්ලෝගේ නමට තියෙන SIM එකකට WhatsApp එක change කරගන්නේ කොහොමද කියලා ෆ්‍රෙන්ඩ්ස්ලා ටික ඉන්න කට්ටිය නැති වෙන්නේ නැතුව ඒ account එක ඒ විදිහටම තියෙද්දි ඔයා WhatsApp එක වෙන නම්බර එකකට change කරගන්නේ කොහොමද කියලා තමයි මම අද වීඩියෝ එකකින් කියලා දෙන්න හදන්නේ. හරි එහෙනම් guys අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද කරන්න තියෙන්නේ කියලා. channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ පහත තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් hold කරලා තියාගන්න. එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට notification එකක් මාර්ගයෙන් ළඟටම ගෙන්න ගන්න හැකියාවක් ලැබෙන්නේ. හරි guys අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකද කරන්න තියෙන්නේ කියලා. හරි guys මේක කරගන්න මුලින්ම ඔයගොල්ලෝ යන්න ඔයගොල්ලෝගේ Play Store එකට Play Store එකට ගිහිල්ලා ඔයගොල්ලෝ search කරගන්න මෙතනින් WhatsApp කියලා. එතකොට ඔයගොල්ලන්ට WhatsApp එක එයි ඔයගොල්ලන්ගේ මේ විදිහට අප්ඩේට් එකක් තිබුණොත් අප්ඩේට් කරගන්න. එහෙම නැත්නම් ඕපන් තියෙනවා නම් කෙලින්ම මෙතනින් ඕපන් කරගෙන ඔයගොල්ලෝගේ WhatsApp එකට යන්න. මම මගේ WhatsApp එකට ගියා මෙන්න මේ විදිහට. හරි guys ඊට පස්සේ ඔයගොල්ලෝ මේ දකුණු පැත්ත උඩින් තියෙනවා ඩොට් තුනක් ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතනින් ඔයගොල්ලෝ මේ setting කියන එක ටච් කරගන්න. ඊට පස්සේ යනවා ඔයගොල්ලන්ගේ WhatsApp එකේ setting වලට. මෙතනින් ඔයගොල්ලන්ට ප්‍රොෆයිල් පිච් එක මාරු කරගන්න සහ ඔයගොල්ලන්ගේ නම චේන්ජ් කරගන්න වගේ දේවල් උත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙනවා account කියලා. එතන ටච් කරන්න. එතන ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි guys ඔයගොල්ලෝ එන්නේ. මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ WhatsApp එක ඕන නම් delete කරගන්නත්. අපි දැන් හදන්නේ නම්බර එක change කරගන්න. මෙතන තියෙනවා ඔයගොල්ලන්ට හතරවෙනියට change number කියලා. ඔයගොල්ලෝ එතන ටච් කරගන්න එකපාරක්. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ. ඊට පස්සේ ඊට පහලින් ඔයගොල්ලන්ට පේනවා next කියලා කොළ පාටින් තියෙනවා. ඔයගොල්ලෝ එතන ටච් කරගන්න. ඒ ටච් කරගත්තාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ. මෙතනින් තියෙන්නේ අපිට නම්බර එක change කරගන්න. මෙතන තියෙනවා guys enter your old phone number with country code. ඒ කියන්නේ ඔයගොල්ලෝ දැනට පාවිච්චි කරන WhatsApp එක දැනට හදලා තියෙන phone number එක තමයි මෙතන ඉස්සෙල්ලාම දාන්න ඕන. ඊට පස්සේ තියෙනවා enter your new phone number with country code. country code එකත් එක්ක ඔයගොල්ලන්ට phone number එක ගහන්න තියෙන්නේ. බැරි වෙලාවත් ඔයගොල්ලෝ දැන් පිට රටකට හරි ගියොත් එහෙම ඊට පස්සේ ගියාට පස්සේ ඔයගොල්ලන්ගේ ඒ පිට රට ගන්න SIM එකට number එක change කරගන්න ඕන. country code එක මාරු කරගන්න ඕන. මෙතනින් ඔයගොල්ලෝගේ number එකට අදාළ country code එක මාරු කරගන්න. මගේ දන්න 94 හැමම තියෙනවා මම ලංකාවේ නිසා. හරි මෙතනට අපි තියෙන number එක දැන් ගහගමු. හරි මම මේ විදිහට type කරගත්තා මගේ WhatsApp එක තියෙන number එක. දැන් මම මගේ WhatsApp එක change කරන්න හදන අලුත් number එක ඊට පහලින් මම type කරගන්න යන්නේ. ඔයගොල්ලෝ type කරගන්න ඔයගොල්ලන්ගේ අලුත් number එක. හරි guys මෙන්න මේ විදිහට මම type කරගත්තා මගේ අලුත් number එක. ඊට පස්සේ මේ ඔයගොල්ලන්ට පහලින් පේනවා කොළ පාරින් next කියලා button එක. ඔයගොල්ලෝ ඒක touch කරන්න. ඒක touch කරාම මෙන්න මේ වගේ interface එකකට තමයි ඔයගොල්ලෝ වැටෙන්නේ. හරි මේ වගේ interface එකකට ආවට පස්සේ මෙතන ඔයගොල්ලන්ට tick mark එකක් දාන්න තියෙනවා notify contact කියලා. ඔයගොල්ලන්ට කැමති නම් එතන tick එක දාගන්න පුළුවන්. tick එක දාගෙන ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලෝගේ දැනට contact එකේ ඉන්න අයට ඔයා number එක change කරනවා කියලා මෙතනින් සඳහන් කරන notification එකක් යවන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් tick එක අයින් කරලා වුණා notification එකක් යවන්න නැතුව
හොරෙන්ම නම්බර එක චේන්ජ් කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ මේ all contact ඔක්කොටම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැමති විදිහකට මෙතනින් ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතනින් මේ ටික් එක අයින් කරනවා. එතකොට කාටවත් පේන්නේ නැහැ මම මෙතනින් නම්බර එක චේන්ජ් කරා කියලා. දන්න අය විතරයි නම්බර එක අපේ අලුත් නම්බර එක දන්න අය විතරයි දන්නේ. මෙන්න මේ නම්බර එකටත් WhatsApp තියෙනවා කියලා. හරි මම මෙතනින් මේ done කියන එක කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට load වෙයි ටිකක්. කෙනෙක් වෙනකන් ඉන්නේ ටිකක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ අලුතෙන් SIM එක අලුත් නම්බරේ දීපු එකට ඔයගොල්ලන්ට කෝඩ් එකක් එනවා. හරි ඊට පස්සේ මගේ කෝඩ් එක ඔටෝම ෆිල් වුණා. ඔටෝ ෆිල්ලින් දාලා තිබුණ නිසා දැන් හරි මගේ නම්බර එක චේන්ජ් වෙලා තියෙන්නේ අලුත් නම්බර එකට. මෙන්න මේ විදිහට මට මැසේජ් එකක් එනවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ටත් මැසේජ් එකක් එයි. මෙන්න මේක ඕකේ කරගන්න. හරි guys දැන් මගේ අලුත් නම්බර එකට මගේ WhatsApp account එක චේන්ජ් වෙලා තියෙන්නේ. setting වලට ගිහලා බලමු. මෙතන මම උඩින් ටච් කරනවා. හරි පහලින් පේනවා නේද ඔයගොල්ලන්ට මගේ දැන් ෆෝන් නම්බර එක තියෙනවා. අලුත් නම්බර එකට චේන්ජ් වෙලා තියෙන්නේ. හරි දැන් guys මට අදාළ නැහැ දැන් මේ නම්බර එක මම තිබුණු නම්බර එකටම ආයෙ අපිට මාරු කරගන්න පුළුවන්. ඒක කරන්නේ තර කරපු විදිහටමයි. ආපහු account වලට යන්න. change number වලට යන්න. next කරන්න. ෆෝන් නම්බර දෙක නැවතත් මාරු කරගන්න පුළුවන්. මම මේක චේන්ජ් කරගත්තා ආපස්සට ටික් එක දාන්න මම නැවතත් done කියලා දෙනවා. ඊට පස්සේ මට නැවතත් කෝඩ් එක මෙතනින් ඉල්ලනවා. දුන්න ගමන් නැවතත් මේ විදිහට මැසේජ් එක එනවා. මගේ account එක ආයෙත් තිබුණු නම්බර එකට මම නැවතත් මාරු කරගත්තා. හරි දැන් අපි ගිහලා බලමු setting වලට. හරි ඔයගොල්ලන්ට පේනවද නැවතත් තිබුණු නම්බර එකටම මම account එක මාරු කරගත්තා. හරි guys මෙන්න මේ විදිහට තමයි අපේ account එකේ නම්බර එක change කරගන්න තියෙන්නේ. ඔයගොල්ලෝ profile picture එකක් දාගන්න කැමති එකක් ලස්සන විදිහට. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලනකොටත් දැනට අපේ channel එකේ subscribersලා 292ක් වගේ ඉන්නවා. 300 ලෝෙන් තව පොඩි ප්‍රමාණයක් තමයි තියෙන්නේ. අපි ඉක්මනට එකක් මෙව කරගමු. ඔයගොල්ලෝ වීඩියෝ එක බැලුවා නම් හොඳයි නම් like එකක් දාන්න, comment එකක් දාන්න. මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් social media සම්බන්ධව ඇත් ගැන මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් comment එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඔයගොල්ලෝ දාන like එකෙන් තමයි තවත් දුරට තව අයට මගේ වීඩියෝ එක පෙන්වන්නේ. හරි guys එහෙනම් තවත් වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝ ගාවට එනකන් ඔයගොල්ලෝ කොටම සරණයි. ජය වේවා.